හායි මම ඉෂි ඩයස්. ඉතින් අද මම ජැනට් ශ්‍රී ලංකා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ මගේ ස්කින් කෙයාර් රූටින් එක ඔයාලත් එක්ක බෙදා ගන්න. මගේ ස්කින් කෙයාර් රූටින් එකේ ෆස්ට් ප්‍රොඩක්ට් එක හැටියට මං යූස් කරන්නේ ජැනට් එකේ Real Papaya No Marks Face Wash එක. ඉතින් මේක ගොඩක් කම්බිනේෂන් ස්කින් තියෙන කට්ටියට තමයි සූටබල්. ඉතින් ඕගොල්ලොන්ට තියෙන ස්කින් ටයිප් එක හදිස්සියේවත් දන්නේ නැත්නම් ජැනට් Facebook page එකට නැත්නම් Instagram එකට ඕගොල්ලොන්ට මැසේජ් එකක් දාලා ඒගොල්ලොන්ගෙන් උදව් ලබා ගන්න පුළුවන්. ඔයාලට හරියනම ප්‍රොඩක්ට්ස් ටික එයාලා ඔයාලට කියලා දෙයි. පළවෙනි ස්ටෙප් එක හැටියට කරන්න තියෙන්නේ මූණ තෙත් කරගන්න ඕනේ. ඊට පස්සේ මේකෙන් ඔයාට සෑහෙන ප්‍රමාණයක් ගන්න පුළුවන්. ගොඩාක් ගන්න ඕනේ නෑ, අඩුවෙන් ගන්න ඕනෙත් නෑ. ඔයාට හරියන ප්‍රමාණය අරගෙන ඔයාගේ ඇස් වටේ විතරක් අවොයිඩ් කරලා මූණේ ඔයාගේ බෙල්ල ප්‍රදේශයේ ඇප්ලයි කරගෙන තප්පර 30ක් විතර මසාජ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මූණ වොෂ් කරලා ක්ලෙන්ස් කරගන්න පුළුවන්. මගේ ස්කින් කෙයාර් රූටින් එකේ සෙකන්ඩ් ස්ටෙප් එක තමයි ස්ක්‍රබ් එක. ඉතින් ස්ක්‍රබ් එක හැටියට මං වයිල්ඩ් ටර්මරික් ස්ක්‍රබ් එක තමයි යූස් කරන්නේ. ස්ක්‍රබ් එකක් නම් අනිවාර්යෙන් මං සතියට දෙපාරක්වත් යූස් කරනවා. මොකද අපි මොනවා හරි අපේ ෆේස් එකේ යූස් කරන ප්‍රොඩක්ට්ස් හරියටම ස්කින් එකට අල්ලගන්නේ අපි ස්ක්‍රබ් එකකින් ඩෙඩ් ස්කින් සෙල්ස් ටික අයින් කරලා ඊට පස්සේ ප්‍රොඩක්ට් එකක් ගෑවොත් ඒක හින්දා සතියට අනිවාර්යෙන් එක සැරයක් හරි ස්ක්‍රබ් එකක් යූස් කරන එක හොඳයි. මගේ ස්කින් එකට ගැලපෙන විදියට වයිල්ඩ් ටර්මරික් එක තමයි මම අරන් තියෙන්නේ. වයිල්ඩ් ටර්මරික් ෆේස් ස්ක්‍රබ් එක කොහොමද යූස් කරන්න කියලා මං ඔයාලට කියලා ඉන්නම්. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ ෆේස් වොෂ් එක යූස් කරලා ඩ්‍රයි කරගත්තු මූණට තමයි මේ ස්ක්‍රබ් එක යූස් කරගන්න ඕනේ. ඉතින් මේක මූණේ තික් ලේයර් එකක් ඇප්ලයි කරලා විනාඩි දෙකක් විතර හොඳට මසාජ් කරගන්න ඕනේ මූණ. සහ බෙල්ල අමතක කරන්න එපා. මූණයි බෙල්ලයි දෙකේම යූස් කරලා හොඳට ස්ක්‍රබ් කරගන්න. ඊට පස්සේ විනාඩි 5ක කාලයක් ඔයගොල්ලන්ට තියාගෙන ඉඳලා මූණ වොෂ් කරගන්න පුළුවන්. ස්කින් කෙයාර් රූටින් එකේ මගේ තුන්වෙනි ස්ටෙප් එක හැටියට තියෙන්නේ පැක් එක යූස් කරන එක. ඉතින් මගේ ස්කින් එකට ගැලපෙන්නේ ඔරෙන්ජ් පීල් ෆෙයාර් ස්කින් පැක් එක. මේක මගේ මූණට විතරක් නෙවෙයි අත් දෙකේ බෙල්ලේ කකුල් වල මේ ඕන තැනක යූස් කරන්න පුළුවන්. තික් ලේයර් එකක් අරගෙන ඇප්ලයි කරලා විනාඩි 10ක කාලයක් අපි ඉන්න ඕනේ. ඉතින් ඒ අතරේ this will do its magic and ඔයගොල්ලන්ට ඊට පස්සේ වොෂ් කරගන්න පුළුවන්. ඉතින් ඔරෙන්ජ් පීල් පැක් එකේ මේක තමයි ටෙක්ස්චර් එක. මාර ස්මූත් ටෙක්ස්චර් එකක් තියෙන්නේ ඔයාලට පේනවා ඇති. මොකද මේකේ ලෙමන්, සිට්‍රස්, ඔරෙන්ජ් පීල් වගේ ගොඩාක් එසන්ස් තියෙනවා. මේ ස්ටෙප්ස් තුන විතරක් කෙරුවත් ඔයාලට පේනවා මූණේ මාර ලස්සන ටෙක්ස්චර් එකක්, ස්කින් එක ස්මූත් සහ බ්‍රයිට් වෙලා තියෙනවා කියලා පේනවා. ඒ වුණාට මං හතරවෙනි ස්ටෙප් එක හැටියට යූස් කරනවා මගේ Fair and Natural Fairness Cream එක. ඉතින් මේකෙන් ගොඩක් මූණ මොයිස්චරයිස් වෙනවා වගේම මේකේ UVA UVB වගේ ට්‍රිපල් සන්ස්ක්‍රීන් ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් එළියට යන්න කලින් ගන්න හොඳම ප්‍රොඩක්ට් එකක් මේක. මේක මං සාමාන්‍යයෙන් ගමනක් යන්න කලින් අනිවාර්යෙන් යූස් කරන ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඕගොල්ලොන්ටත් සන්ස්ක්‍රීන් එකක් වෙනුවට මොයිස්චරයිසිං ක්‍රීම් එක ඔය ඔක්කොම එකට තියෙන ප්‍රොඩක්ට් එකක් හොයනවා නම් Fair and Natural Fairness Cream එක හරියනවා ජැනට් එකේ. මේ වගේ ඔයාගේ ස්කින් ටයිප් එකටත් ගැලපෙන ස්කින් කෙයාර් රූටින් එකක් බලා ගන්න අනිවාර්යෙන් ජැනට් ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. බයි.